විශේෂයෙන් ප්‍රශ්නයක් තියෙනවා විදේශ සංකීතවල ප්‍රශ්නයක් තියෙනවා එහෙම දීදී මේ නිරන්තරයෙන් ගුවන් හමුදාවට එළවෙන චෝදනාවක් තමයි යානාමතර කොටස විශාල ගිලමක් කරලා යුද්ධයේ නැති අවස්ථාවක මේ ගුවන් යානාමතර කොටස් සහ ඒවට සම්බන්ධ තව තවත් දේවල් විදේශයෙන් ගෙන්නුනයි කියලා මේ අවස්ථාවේ කොහොමද ඒකට උත්තර දෙන්න පුළුවන් ඔබස්තුලි ප්‍රශ්නය සඳහා මම මේ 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 අවස්ථාවේ මේක ශ්‍රී ලංකාවටවත් එහෙම නැත්නම් කලාපීය වශයෙන්වත් නෙමෙයි මේක ගෝලීය ප්‍රශ්නයක් කියලා තියෙන්නේ අපිට මේ කොවිඩ් වසංගතයත් එක්ක අපේ තිබ්බ ඩොලර් සංචිත වල අඩු වැඩි වීම සහ ඒ දේශපාලන වල ලෝකයේ තියෙන දේශපාලන ව්‍යුහය මත විවිධ ප්‍රශ්න වලට හැමෝම මුහුණ දීලා තියෙනවා ඉතින් මේක ගුවන් හමුදාවක් හැටියට අපිත් ඒකට මුහුණ දෙන්න අපි ප්ලෑස්සිය මේ පිළිබඳව අපි ඉදිරි සැලසුම් ඇති කරගෙන තියෙනවා ඉතින් ඔබතුමා අහපු ප්‍රශ්නේ තමයි මේ ඩොලර් සංචිතයත් එක්ක කොහොමද මේ ගුවන් හමුදාවේ ඒ කියන්නේ ඒ ගුවන් යානා නඩත්තු කරමින් ඉදිරියට යන්නේ කියන එක ඒ පිළිබඳව අපි විශේෂයෙන්ම අපිට ලැබිලා තියෙන රජයෙන් අපිට ලැබිලා තියෙන ඒ මුදල් අපි ඉතාම පරීක්ෂාකාරී අන්දමින් සහ ඉතාම හොඳ සැලසුම්ගත අන්දමින් අපි ඒක වියදම් කිරීමට බලාපොරොත්තු වෙනවා ඒ වගේම අපි රටේ ආරක්ෂාවට රාජ්‍ය ආරක්ෂාව තහවුරු කිරීමට අත්‍යවශ්‍ය වූ ගුවන් මෙහෙයුම් සඳහා අවශ්‍ය ගුවන් යානා නඩත්තු කිරීමට තමයි අපි ඒවා යොදා කරන්නේ. ඊට අමතරව අපි ගුවන් හමුදාවක් හැටියට තාක්ෂණික හමුදාවක් හැටියට ඒ ගුවන් යානා නඩත්තු කිරීමට ඒ වගේම ඒ අවශ්‍ය අමතර කොටස් නැවතර නඩත්තු කිරීමට අවශ්‍ය පහසුකම් සහිත අංගන දැන් අපි හදාගෙන තියෙනවා. ඒවා අපි ඉස්සර ඩොලර් මිලියන ගණන් අපි පිටරටවල් වලට ඇරලා ගුවන් යානා නඩත්තු කරපු ඒ ගුවන් යානා දැන් අපි ශ්‍රී ලංකාව තුලම අපේම ඉංජිනේරුවන් සහ ඒ තාක්ෂණික නිලධාරීන් යොදාගෙන කිරීමට අපි දැන් ආරම්භ කරලා තියෙනවා. ඉතින් මම මේ අවස්ථාවක් කරගන්නවා ඔබ සියලු දෙනාට මේ මාධ්‍යයේ අපේ සහෝදර සහෝදරයන් සියලු දෙනාට එන්න ඇවිල්ලා බලන්න අපි කරන වැඩ කටුනායක තියෙන අපේ ඒ ගුවන් යානා නඩත්තු අංගන දිහා ගිහිල්ලා බලලා දැනුවත් වෙන්න අපි කොහොමද මේ අවස්ථාවට මුහුණ දෙමින් තාක්ෂණික හමුදාවක් හැටියට ඉදිරියට එන්නේ කියලා. ඊට අමතරව ඔයාලා දන්නවා අපි ගුවන් හමුදා මගින් UN එකට එක්සත් ජාතීන්ගේ රාජකාරී සඳහා සාමසාධක රාජකාරී සඳහා ගුවන් හමුදා හෙලිකොප්ටර් යාන දෝලා තියෙනවා. එයින් ලැබෙන මුදල් ඒ ලැබෙන ඩොලර් අපි අපේ කෙරෙන්ම මුදල් අමාත්‍යාංශයේ වෙතම බැර කරනවා. අපි සතයක්වත් පිටියාගන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ ගිය අවුරුදු පුරාවටම අපි ඩොලර් මිලියන 6කට වඩා ප්‍රමාණයක් ඒ විදිහට උපයලා අපි රජයට බාර දීලා තියෙනවා. 2014 ඉඳලා ගණන් හැදුවොත් ඩොලර් මිලියන 110කට වඩා වැඩි ප්‍රමාණයක් අපි මේ වෙනකොට උපයලා රජයට බාර දීලා තියෙනවා. ප්‍රශ්න යවන්නේ කොහෙන්ද මුදව ප්‍රතිපදී මෙච්චර මේ අවස්ථාවේ එවැනි ගුවන් යානා බලයනියක් අවශ්‍යද? ඉස්කටින් ගුවන් යානා සාමක කොටස් ගැනීම අත්‍යවශ්‍යද? ඒක තමයි චෝදනාවක් විදිහට ගුවන් හමුදාවට එන්නේ. ඒක අත්‍යවශ්‍යද? ඇතනක චෝදනාවක් නෙමෙයි ඒක සාධාරණ සාමාන්‍ය මාජනතා ඇති වෙන මතයක්. ඉතින් අපිට ගුවන් යානා නඩත්තු කරමින් අපේ රටේ ආරක්ෂාව විශේෂයෙන්ම මුහුදු තීරය ආරක්ෂා කර ගැනීම මුහුදේ තියෙන සම්පත් ආරක්ෂා කර ගැනීම අපි ගුවන් මගින් නිතිපතා දිනපතා අපි ඒක කරගෙන යනවා. ඉතින් ඒ සඳහා අවශ්‍යම ගුවන් යානා තමයි අපි නඩත්තු කරගන්නේ. ඉතින් අපිට එක තර්කයක් කරන්න පුළුවන් හොඳයි අපි ගුවන් නඩත්තු නොකර හිටියොත් අපිට මේක ඉතුරු කර ගන්න පුළුවන් කියලා. නමුත් අපි එහෙම ඉතුරු කරගත්තත් අපි තව කාලයක් යනකොට ඒ වගේ දෙගුණයක් තුන්ගුණයක් වේදන් කරන්න වෙනවා. අපිට ගුවන් යානා නැවත ඒ ගුවන් ගත වීමට හැකි විදිහට හදා ගන්න. ඉතින් ඒක නිසා අපි මේක ඉතාම ක්‍රමානුකූලව සැලසුම් සහගතව අපි විතරක් නෙමෙයි අපි ආරක්ෂක අමාත්‍යාංශයේ මුදල් අමාත්‍යාංශ සියලු දෙනා එකතු වෙලා සාකච්ඡා කරමින් ඉතාම රටට අත්‍යවශ්‍යම වූ ගුවන් යානා නඩත්තු කර ගැනීමක් තමයි මේ අවස්ථාවේ සිද්ධ වෙන්නේ.